වෙල්කම් කියන පිළිගන්න ඔයාලා අද අපේ හෙල්ට් කමියුනිටි channel එකට අද අපි කතා කරන්නේ TikTok එකේ මේ දවස්වල viral වෙන song එකට ලස්සන ඔයාගේ ෆොටෝ දාලා හදාන්න පුළුවන් වීඩියෝ එකක් හදාන්න කොහොමද කියලා. ඒ වගේ මතක් කරන යාළුවෝ මුලින්ම මේ වීඩියෝ එක skip කරන්න එපා. ඔයාලට මේ වීඩියෝ එක හරියටම හදා ගන්න ඕන. ඒ වගේ මතක් කරන ඔයාලා අපේ channel එකට අලුතෙන් එකතු වෙන පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක ඕක දෙන්න කියලා. ඒ වගේ වීඩියෝ එක යාළුවන්ට share කරලා connection එක වෙන්නත් දාන්න. එහෙනම් අපි මේ වීඩියෝ එක මුලින්ම Play Store එකට ගිහලා Capcut app එක download කරගන්න ඕනේ. मैं डाउनलोड करेंगे मेरे क्लिक कर मेरे गया बस प्लस आएगा न्यू प्रोजेक्ट के लिए वाला क्लिक कर इधर से वाला फोटोज़ पे आते रहना वाला फोटोज़ पे आते के वाले फोटो तुना ऐड कर वाला एक फोटो तुना कई करता होता है एक फोटो गया वाला एक में करते फोटो तुना कई तीन गोडम होता है अरे अभी फोटो के मैं इधर ऐड करा वाला इटा से तीन पाले तीन बार के फॉर्मेट के कोटवा तीन वाले क्लिक करनी इटा से 9:10 स्क्रीन साइज से दिन दस वाला का फोटो एक क्लिक කරන්න ඕනේ මේ විදියට ක්ලික් කරාට පස්සේ මේ විදියට ඔයාලා ස්ක්‍රීන් සයිස් එක ෆුල් දෙන්න ඕනේ ගානට චෙක් කරගන්න ඔයාලා මේ ගාන විදියට හරි ඊට පස්සේ Capcut ND එක අපි ඩීලීට් කරගන්න ඕනේ මේ විදියට ක්ලික් කරලා පල්ල බින් එක තියෙනවා ඩීලීට් කරන්න පුළුවන් ඊට පස්සේ අපි ගත්ත ෆොටෝ ටිකේ ටයිම්ලයින් එක හදා ගන්න ඕනේ ටයිම්ලයින් එකේ පළවෙනි ෆොටෝ එකේ ටයිම්ලයින් එක තප්පර 5.4 හදා ගන්න ඕනේ ඔයාලා සුදු පාට අයින් තියෙනනේ පොඩි බාර් කෑල්ලක් වගේ තියෙනවනේ එන්නේ එතනින් පොඩ එහාට ඇදින්න පුළුවන් ඊට පස්සේ උඩ තියෙන ටයිම්ලයින් එක බලා ගන්න පුළුවන් වම් පැත්ත උඩ ඒ ෆොටෝ එක උඩ හරිය පෙන්නනවා තප්පර 5.4 තමයි ඔයාලා හදා ගන්න ඕනේ ඊට පස්සේ ඒක මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලා නෝන දෙවෙනි ෆොටෝ එකට හරියටම හදා ගන්න 5.4 පොඩ්ඩක් එහා වුණාට කවන්නේ ඒක අපිට හදා ගන්න පුළුවන් පස්සේ ඊට පස්සේ දෙවෙනි ෆොටෝ එක හදා ගන්න ඕනේ තප්පර 4.3ට තප්පර 4.3ට හදා ගන්න ඕනේ ඔයාලා දෙවෙනි ෆොටෝ එක ඊට පස්සේ අපි යනවා තුන්වෙනි ෆොටෝ එකට තුන්වෙනි ෆොටෝ එකට ගිහිල්ලා ඔයාලා හදාන්න තප්පර 3.6ට තමයි ඒකේ ටයිම්ලයින් එක හදා ගන්න ඕනේ. ඒක ටයිම්ලයින් ඕන වුණාට කමන්නේ චුට්ට එක හදා ගන්න පුළුවන් අපිට එඩිට් කරගන්න පුළුවන්. මේ දෙකේ දැන් තුන්වෙනි ෆොටෝ එක ක්ලික් කරලා තප්පර 3.6ට හදා ගන්න ඕනේ. හරි අපි දැන් ඒ ටික හදාගෙන ඉවරයි. අපිට තියෙනවා පල්ලේ ඇඩ් ඔඩියෝ කියලා තියෙනවා. ඔයාලා ක්ලික් කරන්න ඕනේ. සවුන්ඩ් වලට ගිහිල්ලා ඩ්‍රයිව් එකේ ඉමේජ් එකක් තියෙනවා. ඉතින් ෆ්‍රොම් ඩ්‍රයිව් එකට යන්න ඕනේ. ඊට පස්සේ අපිට සෝංග් එකක් තියෙන ඇඩ් කරන්න. ඒක ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දානවා. ඔයාලා ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ගිහිල්ලා සෝංග් එක තෝරගත්තා ඊට පස්සේ ඉස්සරහ තියෙන ප්ලස් අයිකන් එක ඔයාලා ක්ලික් කරන්න ඕනේ විදිහට. ඊට පස්සේ දැන් අපිට සෝංග් එක ඕන කොටස කට් කරගන්න ඕනේ. ඒකින්ද මේ විදිහට සුදු පාට ලයින් එක ඕන කොටසට අරන් යන්න ඕනේ අපි. අරන් ගියා ඊපස්සේ එතනින් නවත්තලා පල්ලෙහා තියෙනවා අපි ගත්ත ඔඩියෝ දැන් සෝංග් එකේ තියෙන සෝංග් ක්ලිප් එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරලා පස්සේ පල්ලෙහාට ස්ප්ලිට් කියලා. ස්ප්ලිට් කියන ක්ලික් කරාට පස්සේ එතනින් කට් වෙනවා. අපිට ඕන නැති පැත්ත ඊට පස්සේ ආයි සෝංග් එකේ පැත්ත මේ ක්ලික් කරාට පස්සේ පල්ලෙහා බින් එක තියෙනවා. ඒත් බින් එකේ බවට පස්සේ ඉතින් ඩීලීට් කරගන්න පුළුවන්. මේ විදිහට ඕන තැනට ගිහිල්ලා ඔයාලා සුදුරියට අරන් ගිහිල්ලා පල්ලෙහා ස්ප්ලිට් කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ පල්ලෙහා බින් එකේ තියෙන ඒක ක්ලික් කරලා ඊට පස්සේ මේ විදිහට ගත්ත ඔඩියෝ ක්ලිප් එක ඇඟිල්ලෙන් තද කරලා ඉන්න. ඊට පස්සේ බ්ලර් වුණාට පස්සේ ඔයාලා වම් පැත්තට ඇදයි යන්න ඕනේ මේ විදිහට. ඒ කියන්නේ අපි ගත්ත ෆොටෝ ටික තියෙන තැනට අරන් යන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ දැන් බලා ගන්න පුළුවන් අපේ ටයිම්ලයින් එක පොඩ්ඩ එහාම යනවා චුට්ටක් හදා ගන්න පුළුවන්. ලොකෝටම ගණන් ගන්න එපා චුට්ටක් පොඩ්ඩක් වැඩිපුර වගේ ගිහින් තියෙනවා ඒක හදාගන්න ඔයාලා ඊළඟට අපිට තියෙන අපි ගත්ත ෆොටෝ වලට ඉෆෙක්ට් ඇඩ් කරන්න ඉස්ටා ලකුණත් එක්ක ඉෆෙක්ට් තියෙනවා ඊට පස්සේ වීඩියෝ ඉෆෙක්ට් කියලා තියෙනවා ඒ වල එක ක්ලික් කරන්න ඕනේ ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ පළවෙනි නෙට්වර්ක් කියලා තියෙනවා ඉෆෙක්ට් එක උඩ බාර් එක නෙට්වර්ක් කියලා තියෙනවා ඔයාලා ඒක හොයාගන්න නෙට්වර්ක් කියන එකට හොයාගත්ත පස්සේ ස්මෝක් කියලා එකක් තියෙනවා ඔයාලා ඒක හොයාගන්න SMOG කියලා තියෙන්නේ SMOG ස්මෝක් කියලා ඔයාලා ඒක ඇඩ් කරගන්න ඕනේ ඔයාලා පළවෙනි ෆොටෝ එකට තමයි ඒක ඇඩ් කරගන්න ඕනේ මේ විදිහට ඒක ෆොටෝ එක ෆුල් වෙනක හදාන්න. ඒ වගේ මේක ස්පීඩ් එක ඔයාලා අඩු කරගන්න ඕනේ. බිඳුවටම දාගන්න. මේක පුළුවන් තරම් ස්ලෝ වෙන්න ඕනේ. මේ විදිහට ඔයාලා ඒක ටයිම්ලයින් එක පොඩ්ඩ වැඩි කරගන්න ඕනේ. පළවෙනි ෆොටෝ එකට ගානට ඇඩ්ජස්ට් වෙන විදිහට. පළවෙනි ෆොටෝ එකට විතර ඔයාලා මේක ඇඩ් කරන්න මත තියාගන්න. ඊට පස්සේ තව ඉෆෙක්ට් එකක් තියෙනවා. ආයෙ යන්න ඕනේ ඉෆෙක්ට් එකට. ඊට පස්සේ ඒකේ තියෙන add to favorite කියලා එකක් තියෙනවා. ඔයාලා ඒක තෝරගන්න. ඒ කියන්නේ පළවෙනි එකේ තමයි තියෙන add to favorite කියලා තියෙනවා. add to favorite කියලා තියෙනවා. ඔයාලා ඒක ක්ලික් කරගන්න ඕනේ. පල්ලෙහා මුල්ම හරියම තමයි තියෙන්නේ ඔයාලා. ඒක පොඩ්ඩක් බලන්න. ඒකට ගියාට පස්සේ තියෙනවා link කිය LNK කියලා එකක් තියෙනවා. ඔයාලා මේ විදිහට අනේක ක්ලික් කරගන්න. ඒකත් දෙන්න ඕනේ ඔයාලා full පළවෙනි ෆොටෝ එක ගන්න ටයිම්ලයින් එක ගැලපෙන එක මේ දාන්න. ඒකත් ඔයාලා පුළුවන් තරම් ස්ලෝ කරගන්න. පල්ලෙහා තියෙන edges කියලා ඒක ගත්තට පස්සේ ඔයාලා ඇඩ් කරගත්ත ඉෆෙක්ට් එක තියෙන්නේ. ඒක ක්ලික් කරාට පස්සේ පල්ලෙහා වෙන edges කියලා තියෙනවා. හරි ඊළඟට තියෙන අපේ දෙවෙනි ෆොටෝ එකේ නම් ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න. ඒකට අපි ආයි බෑක් කරලා යන්න වීඩියෝ ඉෆෙක්ට් කියන එකට. මේ දෙන මුලටම ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට ගියාට පස්සේ තියෙන retro කියලා තියෙනවා. retro කියලා RETRO කියලා retro කියලා තියෙනවා. ඔයාලා ඒක හොයාගන්න ඕනේ. ඊට පස්සේ poster stroke කියලා එකක් තියෙනවා. poster stroke කියලා එකක් තියෙනවා. ඔයාලා ඒක හොයාගන්න ඕනේ. පල්ලෙහා හරියම තියෙන්නේ. ඒකේ තියෙන්නේ නිකන්
ඒ ගැල්ලමගේ වටේ ෆ්‍රේම් එකට රෝස පාට ෆ්‍රේම් එකක් ඇදෙනවා. එන්නේ තමයි ඔයාලා පොඩ්ඩක් ඔයාලා බලන්න ඒක පල්ලෙහා තියෙනවා. පෝස්ටර් ස්ට්‍රෝක් කියලා එකක් තියෙන්නේ. ඔයාලා ඒක ඇඩ් කරගන්න ඕනේ. චුට්ටක් ඒක හොයාගන්න අමාරුයි. එකම විදිහට තියෙන ෆොටෝ ටිකක් තියෙන හින්දා පොඩ්ඩක් ඒක හරියට බලන්න ඔයාලා. ඒක වටේට රෝස පාට ෆ්‍රේම් එකක් තමයි යන්නේ. මේ විදිහට තමයි ඔයාලා පේන්නේ ඒක. ඒක ඔයාලා දෙන්න ඕනේ පළවෙනි ෆොටෝ එකයි දෙවෙනි ෆොටෝ එක කියන්නේ 2යි 3යි ෆොටෝ එකට තමයි මේ ටයිම්ලයින් එක ඇඩ් කරගන්න. දෙවෙනි ෆොටෝ එකයි තුන්වෙනි ෆොටෝ එකට තමයි මේ ටයිම්ලයින් එක ඇඩ් කරගන්න ඕනේ මේක. මේ විදිහට ඔයාලා ඒක තුන්වෙනි ෆොටෝ එක ඇඩ් කරගන්න ඕනේ. හරි ඒක ඒ විදිහට හදාගත්තට පස්සේ අපිට ආයෙ තියෙන ඔයාලා ගන්න ඕනේ දෙවෙනි ෆොටෝ එක අන්තිමට පොඩ්ඩක් මෙහායින් තමයි මේ සුදු ඉර තියා ගන්න ඕනේ. ඒ කියන්නේ පොඩ්ඩක් අඩිපුර තියලා හදා ගන්න ඕනේ. ඊට පස්සේ අපි එන්න ආයි ඉෆෙක්ට් එකට ගියාට පස්සේ ආයෙ තියෙන අපිට යන්න ඕනේ ට්‍රෙන්ඩින් එකට යන්න ඕනේ. ට්‍රෙන්ඩින් එකට ගියාට පස්සේ තියෙනවා ෆෝල්ඩ් කැසට් කියලා එකක් තියෙනවා. ඔයාලා ඒක පොඩ්ඩක් හොයන්න. ට්‍රෙන්ඩින් එකට ගියාට පස්සේ තියෙනවා ෆෝල්ඩ් කැසට් කියලා. ඔයාලා එන්නේ ඉෆෙක්ට් එක තමයි ඇඩ් කරගන්න ඕනේ. පොඩ්ඩක් ගන්න බාරේ පල්ලෙහාට ගිහිල්ලා ෆෝල්ඩ් කැසට් කියලා තියෙනවා. ඔයාලා එන්නේ ඒක තමයි ඇඩ් කරගන්න ඕනේ. ඒ ගෑනු කෙනෙක්ගේ ඉමේජ් එකක් තමයි තියෙන්නේ ඉෆෙක්ට් එකේ කවුටේ තියෙන්නේ. ඒකනේ ඇතුලේ zoom වෙන වගේ තියෙන්නේ ඩාර්ක් එක ඩාර්ක් වගේ තියෙන්නේ. ඔයාලා මෙන්න ඉතින් ඇඩ් කරගන්න ඕනේ. ඒක ඇඩ් කරගන්න ඉස්සෙල්ලා මම කිව්වා වගේම වීඩියෝ එකේ අන්තිමට පොඩ්ඩක් දෙවෙනි ෆොටෝ එකේ අන්තිම හරියට ඒ වගේම තුන්වෙනි ෆොටෝ එකේ මුල් හරියට ඒකෙන් තමයි ඒ කියන්නේ මැදට වගේ ඇඩ් කරගන්න. ඊට පස්සේ තව අපිට ඉෆෙක්ට් එකක් තියෙනවා ගිල්ච් කියලා එකක් තියෙනවා ඉෆෙක්ට් එක. ඒක ඇඩ් කරගන්න ඕනේ. ඒකේ රැනෝ ගිල්ච් කියලා එකක් තියෙනවා. එන්නේ යන්න ඕනේ මුලින්ම උඩ බාරේ බලන්න ගිල්ච් කියලා. GLITCH කියලා තියෙන්නේ. ඒකට ගියාට පස්සේ කලර් ගිල්ච් කියලා තියෙනවා. එන්නේ ඒක ඇඩ් කරගන්න ඕනේ. ඒක ඇඩ් කරගන්න යාළුවනේ ඔයාලා අන්නේ දැන් අපි මුලින් කලින් ඇඩ් කරගත්ත තියෙන ඉෆෙක්ට් එකක් තියෙන. ඒ ඉෆෙක්ට් එකට පොඩ්ඩක් ඈතින් තමයි මේ ගිල්ච් කියන එක ඇඩ් කරගන්නේ. පොඩ්ඩක් ඉඳ තියලා මෙන්න විදිහට ඇඩ් කරගන්න ඕනේ ඔයාලා. ඔයාලා පොඩ්ඩක් බලන්න මම කොතනද ඇඩ් කරගෙන තියෙන්නේ කියලා පොඩ්ඩක් හිතන්න පුළුවන් ඊට පස්සේ ආයෙ යන්න ඕනේ ඔයාලා පටන් ගත්ත පළවෙනි ෆොටෝ එකයි දෙවෙනි ෆොටෝ එකයි මැද කොටසේ. අර සුදු කොටුව දෙමින් එන්නේ එතන පොඩ්ඩක් එහායින් තමයි මේ විදිහට සුදු ලයින් එක පටන් ගන්නෙ. ඊට පස්සේ රිට්‍රෝ එකට යන්න ඕනේ. රිට්‍රෝ එකට ගිහිල්ලා රෝලින් ෆිල්ම් කියලා තියෙනවා. ඒක ඇඩ් කරගන්න ඕනේ. රිට්‍රෝ කියලා එකක් තියෙනවා. උඩ බාරේ පොඩ්ඩක් එහාට ගිහින් බලන්න. ඊට පස්සේ රෝලින් ෆිල්ම් කියලා එකක් තියෙනවා. ඔයාලා ඒක හොයාගන්න ඕනේ. ඒක නිකාර ෆිල්ම් වල තියෙන පාරන කාලේ එන්නේ ඉතින් එකක් තමයි මේක. එන්නේ ඒක ඇඩ් කරගන්න ඕනේ මේ පොඩි කොටසට. ඒ කියන්නේ පළවෙනි ෆොටෝ එක දෙවෙනි කොටස පටන් ගන්න තැන් වලට. දෙවෙනි කොට පළවෙනි ෆොටෝ එක අන්තිම කොටසත් එක්ක දෙවෙනි කොටසේ පටන් ගන්නකොට මෙන්න මේ විදිහට පොඩි කොටස අපි ඇඩ් කරගන්නේ. ඊට පස්සේ අපිට තව ෆොටෝ මේ ඉෆෙක්ට් එකක් තියෙන ඇඩ් කරගන්න. අපි ආයෙ යන්න ඕනේ පොඩ්ඩක් කලින් ඔය ඇඩ් කරගත්ත තියෙන ඔන්න ඔය ඉෆෙක්ට් එකේ තියෙන තැනට අපි යන්න ඕනේ. ඊට පස්සේ ආයෙ වීඩියෝ ඉෆෙක්ට් එක කියලා නයිට් ක්ලබ් කියලා තියෙනවා. ඉෆෙක්ට් එකට ගිහලා නයිට් ක්ලබ් කියලා යන්න ඕනේ. වීඩියෝ ඉෆෙක්ට් එකට ගිහලා නයිට් ක්ලබ් කියලා තියෙනවා. ඒකට ගියාට පස්සේ තියෙනවා නියෝන් ස්වින් කියලා එකක් තියෙනවා. ඔයාලා යනවා නයිට් ක්ලබ් එකට. නයිට් ක්ලබ් ගියාට පස්සේ නියෝන් ස්වින් කියලා එකක් තියෙනවා. ඒකෙන් එන්නේ අපේ මූණ වල දෙක දෙපැත්තට මාරු වෙන එකේ එකක් තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එක පොඩ්ඩක් බලන්න පුළුවන්. ඉෆෙක්ට් එක මොකක්ද කියලා පොඩ්ඩක් ලේසි හොයාගන්න. ඔයාලගේ මූණ වල දෙපැත්තට මාරු වෙන වගේ බලන්න එකක් තිබ්බොත් ඒක තමයි ඇඩ් කරගන්න ඕනේ. නියෝන් ස්වින් කියලා එකක් තියෙන බලන්න. ඔයාලා ඒක තමයි ඇඩ් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. අපි ඒක ඇඩ් කරගන්නේ මේ වගේ පොඩි කොටසක් ඇඩ් කරන්න සම්පූර්ණයෙන්ම ඇඩ් කරගන්නේ මෙන්න මේ විදිහට ඔයාලා පොඩි කොටසක් තමයි ඇඩ් කරගන්න ඕනේ. ඔයාලා පොඩ්ඩක් බලලා මේක එන්න ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න ඕනේ මේ වීඩියෝ එක කැල්ල. ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න ඕනේ මේ විදිහට ගන්න පොඩ්ඩක් කරන්න. ඊට පස්සේ ආයෙ යන්න ඕනේ අපි වීඩියෝ ඉෆෙක්ට් වලට. අත තියෙන මේ සුදු පාට ඉර තමයි මුලින්ම අපිට වැදගත් වෙන්නේ. මෙන්න මේ වගේ තැනට අරන් යන්න ඕන සුදු පාට ඉර. ඊට පස්සේ ආයෙ අපිට යන්න ඕනේ තව ඉෆෙක්ට් ඇඩ් කරන දෙන ඒකට යන්න නයිට් ක්ලබ් කියන ඉෆෙක්ට් එකට තමයි යන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා මේ වීඩියෝ ක්ලිප් තුන්වෙනි වීඩියෝ ක්ලිප් එකේ පටන් ගන්න තැනට තමයි මේක අරන් යන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ වීඩියෝ ඉෆෙක්ට් එකට ගිහිල්ලා උඩ බාර් එකේ පොඩ එහාට ගිහින් බලන්න නයිට් ක්ලබ් කියලා තියෙනවා. අපි කලින් ගියේ ඉන්නේ ඒක තමයි. ඒකට ගියට පස්සේ තියෙනවා ක්ලබ් මූඩ් කියලා තියෙනවා. ඔයාලා එන්නේ එක ඇඩ් කරගන්න ඕනේ. ක්ලබ් මූඩ් කියලා CLUBMOOD කියලා තියෙන්නේ ක්ලබ් මූඩ් කියලා. ඔයාලා ඒක හොයාගන්න ඕනේ. ඒක හොයාගෙන මේ විදිහට ඔයාලා ක්ලික් කරගන්න ඕනේ.
මෙන්න ඉදිරියට තමයි. ඒ වගේ අපි තව ඊට පස්සේ ඒක පොඩි ටයිම් ලයින් එක පොඩ්ඩක් පොඩි කර ගන්න ඕනේ. මෙන්න ඒ ගන්නට. අපි ඒක හදාගත්ත ඊට පස්සේ පොඩ්ඩක් ආයි චූට්ටක් ඒ නවත්තලා කොපි කර ගන්න ඕනේ. පල්ලේ තියෙන කොපි කියලා ඔය ක්ලික් කරන්න. ඊට පස්සේ තව කොපියක් කරන්න මේ විදිහට ඔයාලා ඒ ගන්න චූට්ටක් ඈඩ් කරලා පොඩ්ඩක් එඩිට් කර ගන්න මේක. හරි ඒ ටික හදාගත්ත පස්සේ දැන් අපි පොඩ්ඩක් වීඩියෝ ක්ලිප් එක ප්ලේ කරලා බලමු මොනවද අඩුපාඩු තියෙනවද කියලා. ඔයාලා වීඩියෝ ක්ලිප් එක ප්ලේ කරලා බලන්න මොනවද අඩුපාඩු තියෙනවද දාන්න පුළුවන්. යාලනේ පොඩියෙන් පොඩි තව දෙයක් තියෙනවා අපිට හදාගන්න. මේ විදිහට සුදු ලයින් එක ඔයාලා දෙවෙනි ෆොටෝ එක මුලට අරගෙන යන්න ඕනේ. ඊට සුදු තියෙනවා කිරිබත් කැට එක වගේ. ඔයාලා මුලින් මේක ගන්න ඕන ඔයාලා ගත්ත ෆොටෝ එක ක්ලික් කරන්න ඕනේ. ඒ කියන්නේ දෙවෙනි ෆොටෝ එක ක්ලික් කරලා උඩ කිරිබත් කැටයක් වගේ ප්ලස් ආගෙන එක තියෙන අයිකන් එක තියෙනවා ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට පස්සේ මේ විදිහට රතු පාටට පෙන්වනවා ඔයාලට. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔයාලගේ ෆොටෝ එක පොඩ්ඩක් zoom කරන්න ඕනේ. zoom කරලා ඊළඟ එක පොඩ්ඩක් ආයි සුදු විදිහට පොඩ්ඩක් ඈත් කරලා අරන් ගිහිලා වීඩියෝ ක්ලිප් එක ඊට පස්සේ ආයි දෙවෙනි තැනට ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තැන අරන් පෙන්වන්න ඕනේ අපි. ඊට ඒක මාක් කරගත්තා පස්සේ මේ රතු වුණාට පස්සේ ආයි පොඩ්ඩක් ආයි සුදු පාට ලයින් එක අරන් ගිහිලා ආයි ඔයාලා දකුණු පැත්ත උඩ කෙළවර පෙන්වන්න ඕනේ zoom කරලා. ඊට පස්සේ ආයි තව පාර පොඩ්ඩක් උඩ අරන් ගිහිලා ආයි ගන්න ඕනේ ඔයාලා සම්පූර්ණ ෆොටෝ එකම ගන්න ඉස්සෙල්ලා කලින් තිබ්බ විදිහටම මේ විදිහට එඩිට් කර ගන්න ඕනේ. කලින් තිබ්බ ගන්නටම එඩිට් කර ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ගන්නට එඩිට් කර ගන්න ඕනේ. ඊට පස්සේ හරි අපි ඒ ටික හදාගෙන ඉවරයි. ඔයාලා වෙන මොකක් කරන්න බෑ පොඩ්ඩක් බෑක් එන්න. ඊට පස්සේ හරි අපි වීඩියෝ එක හදාගෙන ඉවරයි. අපි පොඩ්ඩක් ආයි ප්ලේ කරලා බලනවා මොකක් හරි අඩුපාඩු තියෙනවද කියලා. ඔයාලා මේ විදිහට අඩුපාඩු තියෙනවා ප්ලේ කරලා බාන චුට්ට විතර හඳුනා ගන්න පුළුවන් ඔයාලට. හරි අපිට ඊළඟට තියෙන්නේ උඩ තියෙන 720p කියලා. ඒක 1080 දීලා පල්ලා සෙන්සිටිවිටි 30 දෙන්න ඕනේ. ඊට පස්සේ වීඩියෝ එකට අපිට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මතක් කරනවා ඔයාලා අපේ channel එකට අලුතෙන් එකතු වෙන්න පල්ලා තියෙන අතුපාට subscribe button එක ක්ලික් කරලා bell icon එක ඕක උදව් දෙන්න කියලා නම්. ඒ වගේම වීඩියෝ හොඳට යාළුවන්ට share කරලා comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම යාළුවනේ පොඩින් පොඩි උදව් ඉල්ලනවා. මම අලුතෙන් channel එකක් පටන් ගත්ත animation world කියලා. ඔයාලට ඒක animation TV series බලා ගන්න පුළුවන් සිංහල subtitle එක. ඔයාලා ඒක subscribe කරලා යන්න. එහෙනම් අදට Helt කොම අපි ඔයාලන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා